ඉතින් යාළුවනේ මේ දවස්වල මෙන්න මේ වගේ ඉමේජ් ජෙනරේට් වෙන එක සිද්ධ වෙනවා. ඒ වගේම මේවා සෝෂල් මීඩියා වලත් අප්ලෝඩ් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට ප්‍රශ්නයක් ඇති මෙන්න මේ වගේ ඉමේජ් කොහොමද ජෙනරේට් කරන්නේ, මේ වගේ ෆොටෝ කොහොමද හදාගන්නේ කියලා. ඉතින් යාළුවනේ මේක හදාගන්නේ කොහොමද තමයි අද වීඩියෝ එක කතා කරන්නේ. මේක හදාගන්නේ ඇත්තටම ChatGPT එකෙන්. අපි එහෙනම් අද වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ Ghibli style එකේ ඉමේජ් ජෙනරේට් කරන්නේ කියලා. ChatGPT app එක හරි වෙබ්සයිට් එක හරි ඕපන් කරගත්තයින් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ප්ලස් අයිකන් එකක් තියෙනවා. ඒකට ගිහින් ඔයාලට බලා ගන්න පුළුවන් අප්ලෝඩ් from computer කියලා තියෙනවා. එතනින් ඔයාලට කැමති ඉමේජ් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ turn this into Ghibli Studio style කියන මේ ෆොන්ට් එකත් එක්ක සෙන්ඩ් කරන්න. යාළුවනේ මේක ෆ්‍රී වර්ජන් එකක් නිසා කොහොමත් ටික වෙලාවක් යනවා මේක ජෙනරේට් කරගන්න, විනාඩි 3ක් වගේ ගත වෙනවා. ඊට පස්සේ යාළුවනේ අන්තිමට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Ghibli Studio style එකේ ඉමේජ් එක ජෙනරේට් වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක උඩ ක්ලික් කරලා ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් මේක. ඉතින් යාළුවනේ මං හිතනවා අද ගෙන ආපු වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳයි නම් ඉතින් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාන්න අමතක කරන්න නැතුව. එහෙනම් යාළුවනේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු.